හැමෝම සතුටු කරන්න කවදාවත් බෑ. ඒ කරන්න උත්සාහ කරන්න අපේ. ගමනක් යනකොට Tamanට සපෝට් කරන අයත් ඉන්නවා, විරුද්ධ අයත් ඉන්නවා. සමහර අය ඉන්නවා උඩින් පෙන්නුවට සපෝට් කරනවා වගේ. ගමන කඩාකප්පා කරන්න කකුලෙන් අදින්න ඕවට බහින අය. සමහර අය වචන වලින් අපේ උදව්වට අපේ මේවකට කරනවා වගේ කරන්නේ. හැබැයි ඒක නෙවෙයි යටිහිතේ තියෙන්නේ. මේක කොහොමද කඩාකප්පා කරන්නේ. එහෙනම් ගොඩ දෙනෙක් ඉන්නවා. කවුරුත් කියන කිසිම කතාවක් අහන්නේ. තමන්ගේ ගමන තමන් යන්නේ. ඒ යනකොට ඉතින් එක එක අභියෝග එනවා. ඒවට මූණ දීලා යන එක අපේ වැඩ. ගමන යන තාක්කල් ෆේල් කියලා එකක් නෑ. අපි මෙතන ඉඳන් වාහනේ නැගලා ගමනක් යනවා කියන්නේ. ඒ යන අතරදී ටයරයක් නේ වෙන්නේ. නවත්තන්න. ෆේල් අලුත් ටයරයක් දාලා දුවන්න ඕනේ. යනකොට එක දැනදී ලයිට් එකක් ගහලා යනවා. අලුත් ලයිට් එකක් දාගන්න ඕනේ. එක දැනදී පෙට්‍රල් ඉවර වෙනවා. තල්ලු කරගෙන යන්න ඕනේ. නමුත් කොතනදී හරි මේක කරන්න බෑ මේ වාහනේත් එක්ක